පියුමේ හංසමාලිට මං පැලෙන්න ආදරෙයි. අප්පෝ. ඉතින් මැච් දිනන පරදින එක අපිට කන්ට්‍රෝල් කරන්න අමාරුයි. Settle down. That's a period of play. නායකත්වය හම්බුණා කියලා මං ලොකු ප්‍රෙෂර් එකක් දාගන්න නැහැ. ඉතින් නායකත්වයේ වර්ල්ඩ් කප් එකක් දරනවා කියන්නේ ප්‍රෙෂර් එකක් එනවා ඕන කෙනෙක්ට. කැප්ටන්සි එක හම්බෙච්ච හින්දා ෆේල් වුණා කියලා කියන්න පුළුවන් ඉතින්. Well, it does the job this time. The ball stayed low and he's off. Back in favour. He's hit wicket actually. ඔව් එහෙම අවුට් තමයි. So far outside the off stump, even though ඒ මං මෝඩයෙක් වෙන්න ඕන. කලින් වගේම ෆෝම් එකේ හිටියේ නැති එක නෙමෙයි, අර ලකුණු ලබා ගත්තේ නැති එකයි තිබ්බේ. Virat just scored 49th ODI ton just now. So you would like to congratulate him? Why I want to congratulation. Virat Kohli කියන්නේ ලෝකයක්ම දන්න හැමෝම දන්නවා එයා කොච්චර හොඳ ප්ලේයර් කෙනෙක්ද කියලා. ඉතින් ඒ වෙලාවේ මං ඒ කිව්ව එක නැතුව කිව්වේ එයාට විශ් කරේ නැති එකට කනගාටු වෙනවා. ක්‍රිකට් දන්න කට්ටිය තමයි හැමදේම කියන්නේ. ඉතින් දන්නේ නැති කට්ටිය මොනවාක්වත් කියන්නේ නැහැ. ක්‍රිකට් දන්න කට්ටිය දන්නවා අපි කොහොමද සෙල්ලම් කරන්නේ කියලා.